රටේ සංචරණ සීමාත් එක්ක හැමෝම ගෙදරට කොටු වෙලා ඇත්තේ මමත් කාර්යබහුල ජීවිතෙන් මිදිලා ගෙදරට කොටු වෙලා හිටියේ ගෙදරට කොටු වෙලා ඉන්න එකත් ඇත්තටම එපා වෙනවනේ නිතරම මිනිස්සුත් එක්ක වැඩ කරලා ගෙදරට වෙලා ඉන්න ගියාමත් එපා වෙනවා ඉතින් ඒක නිසා සංචරණ සීමා කඩ කරන්නේ නැතුව පොඩ්ඩක් ගමේ සුන්දරත්වය ලස්සන දකින්න පොඩ්ඩක් එළියට එන්න හිතුණා ඒ වගේම ඒක ඔයාලත් එක්ක බෙදා ගන්නත් හිතුණා මම ඉන්නේ මේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඇඹිලිපිටිය කියන්නේ මගේ ගම ඒකත් එක්ක මේ සමස්ත ඇඹිලිපිටියම ආවරණය කරන්න නම් බෑ ඒත් ඇඹිලිපිටිය අපේ ගමේ දකින්න තියෙන සුන්දර ගැමි බව මගේ යාළුවොත් එක්කත් බෙදා ගන්න තමයි ආවේ ඇඹිලිපිටිය කියන්නේ ශීක්‍රෙන් දිනු වෙන නගරයක් ඉස්සර ඇඹිලිපිටිය නගරයට කිට්ටු වෙනකම්ම ගැමි පරිසරයක් තමයි තිබුණේ ඉන්න නාගරීකරණය සම්පූර්ණයෙන් ගැමි පරිසරය වෙලාගෙන නගරයකට හැඩගැහිමින් තියෙනවා ඉතින් ඇඹිලිපිටිය කියුවාම ගොඩක් දෙනෙක් දන්නවා ඇඹිලිපිටිය ප්‍රසිද්ධයි කෘෂිකර්මාන්තයට ගොඩක් අය කෘෂිකර්මාන්තයට වඩා විවිධ සින්දු නිසා හිතන් ඉන්නේ ඇඹිලිපිටියේ තමයි වැඩිපුරම ගංජා තියෙන්නේ කියලා එහෙම දෙයක් නැහැ ඇඹිලිපිටිය කෘෂිකර්මාන්තයෙන් දියුණු ප්‍රදේශයක් ඒ වගේම ගොඩාක් සුන්දර ලස්සන තැන් තියෙනවා ඔයාලට තව ෂූට්ටක් ඉවසගෙන හිටියොත් බලා ගන්න පුළුවන් ලස්සන ඇලවල් ලස්සන වැව් ලස්සන කුඹුරු යායවල් ඒ වගේ දේවල් ඒ වගේම ඇඹිලිපිටිය ගැන කියන්න පටන් ගත්තී මේ දේත් ඔයාට කියන්න ඕනි ඇඹිලිපිටිය සබරගම් පළාතේ රත්නපුර දිස්ත්‍රික්කේ ඇඹිලිපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂය තුල තමයි පිහිටලා තියෙන්නේ ඇඹිලිපිටිය නගරය පැල්මඩුල්ල නෝනගම පාරත් එහෙම කියනවා නම් A18 පාර ඇඹිලිපිටිය මොරගැටි පාරත් ඇඹිලිපිටිය මිද්දිනිය පාරත් ඇඹිලිපිටිය පනාමුර මාර්ගය කේන්ද්‍ර කරගෙන තමයි පිහිටලා තියෙන්නේ ඒ කියන්නේ ඔයාලට ඇඹිලිපිටියට එනවා නම් අන්නේ පාරවල් හරහා තමයි එන්න තියෙන්නේ අපි නම් මේ පහුකරන් තැනට කියන්නේ බෝක්කුනමේ කියලා සමහරු සපත්තු පාලම කියනවා එනිගට්ටේ කියනවා එක එක භාගලා කියනවා කොහොමින් හරි කතාවෙන් කතාවෙන් ඇවිල්ලා ගොන්දත් ගැස්සිලා තමයි තව පොඩ්ඩෙන් නතර වෙන්න වෙන්නේ තව පොඩ්ඩක් කොහොමම ඉස්සරහට යනකොට බලන්න පුළුවන් ඉස්සරහා වෙල්ලෑයත් එක්ක කොහොමත් මේ මාසෙනි උලන් සැරයි පුංචි ළමයි වගේක් සරුංගලයක් අරගෙන සරුංගල් අරින්න ලෑස්ති වෙනවා ටිකක් මේ පහු කරන්න දුෂ්කර කාල සීමාව රටේ තියෙන වසංගත තත්ත්වෙත් එක්ක ඒක නිසා කිසිම තැනක නවතින්න නැතුව එක දිගටම අපි මේ ආවේ හේත් මේ ලස්සන කුඹුරු යායේ සුන්දරත්වය බලන්න චුට්ටක් නවතින්න ඕන වෙනවා ඉතින් මෙතන පොඩ්ඩක් නවතිලා අපි තවදුරටත් ඉස්සරහට යමු ඇඹිලිපිටියට නම හැදුණු හැටි විවිධ ජනප්‍රවාද තියෙනවා ඒත් හොඳම ජනප්‍රවාදයේ විදිහට තියෙන්නේ ඇඹිලිපිටියේ පිහිටලා තිබුණ කාවන්තිස්ස වැව කියලා වැවක් දැන් ඒක කෙමෙන් කෙමෙන් නාගරීකරණයත් එක්ක වාපි උද්‍යානයක් නැත්තම් පාක් එකක් බවට පත් වෙමින් යන්නේ ඉතින් මේ වැව හදන්න මූලික උනේ විහිරවාහල කියලා ඇමතිවරේ ඒ වැව සම්පූර්ණයෙන්ම අවසන් කරලා විවෘත කරන්න රජුට ආරාධනා කරනවා ඒත් රජුට නොදන්නවා වැව ඉදිකිරීම සම්බන්ධයෙන් රජු උරණ වෙලා වැව ඉදිරි කරන ලද ඇමතිවරයාගේ ඉසගසා ගන්න අන කරනවා ඒ විදියට ඇමති බිලිපිටිය පස්සේ කාලේ ඇඹිලිපිටිය වුණා කියලා තමයි ජනප්‍රවාදයේ පවතින්නේ ඇත්තට මම කලින් සඳහන් කරා වගේ ඓතිහාසික ලොකු විකාශනයක් තියෙනවා රත්නපුර දිස්ත්‍රික්කයේ කොළොන්නපෝරලේ ප්‍රධාන නගරයක් ඒ වගේම ඇඹිලිපිටිය නගරය බිහි වෙන්න ප්‍රධානම හේතු සාධකය වෙන්නේ මහවැලි ව්‍යාපාරය. මහවැලි ව්‍යාපාරයත් එක්ක තමයි ඇඹිලිපිටිය නගරයක් වෙන්නේ. එහෙම නැත්නම් ඇඹිලිපිටිය කියන ප්‍රදේශයක් ඇති වෙන්නේ.
ඒකත් එක්කම මාළු ව්‍යාපාරයත් එක්ක උඩවලව ජලාශය ඇති වෙනවා. ඒ උඩවලව ජලාශයෙන් එන සාමාන්‍ය භාවිතයේ තියෙන්නේ මහයලා කියලා. මේ මහයලා දෙකේන බන්ටකින් තමයි මේ අපි දිගටම ඉස්සරහට ආවේ. දැන් මේ ඉන්න ප්‍රදේශය ඒ එන ඇලපාරත් එක්ක ස්වභාවිකවම හදිච්ච වැවක් තමයි ඉස්සරහ තියෙන්නේ. මම කලිනුත් කිව්වා කෘෂිකර්මාන්තය හා බැඳුණු ජීවනෝපායක් තමයි පරිසරයක් තමයි අපේ ප්‍රදේශයේ තියෙන්නේ කියලා. ඉතින් ඔයාලටත් ඒක S2ම දකින්න පුළුවන්. පශු සම්පත් ගවපාලනය ඉදීම කරන ප්‍රදේශයක් තමයි මේ. මොකද ගවපාලනය සඳහා සතුපාලනය සඳහා ඉතාම සුදුසු පරිසරයක් තමයි තියෙන්නේ. අමුතුවෙන් කෑම වර්ග සතුන්ට ගෙනත් දෙන්න අවශ්‍ය නැහැ. සතුන්ට නිදහසේ හැසිරිලා ආහාර ගන්න ප්‍රමාණවත් තෘණ වර්ග තියෙන ප්‍රදේශයක්. පවතින මේ කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක එන්නේ එන්නම තත්ත්වය නරකටයි හැරෙන්නේ. ඉතින් මේ විදිහටවත් තව වීඩියෝ එකක්වත් මගේ අලුත් අරගෙන ඉන්න පුළුවන් වාතාවරණයක් ඉදිරියට වෙයිද දන්නේ නැහැ. ඒත් ඔයාලා වෙනුවෙන්, ඔයාලගේ ආදරණීයන් වෙනුවෙන් පුළුවන් තරම් ගෙදර ඉන්න. ලැබෙන හැම අවස්ථාවම සතුටින් ගෙවන්න උත්සාහ කරන මිනිස්සුත් ඉන්නවා. ඉතින් තව පොඩ්ඩකින් ඔයාලට බලන්න පුළුවන් පවුල හැමෝමත් එක්ක එකතු වෙලා සතුටින් සරුංගල් අරින පවුලක්. එහෙනම් මමත් අදට ඔයාලගෙන් සමු අරගෙන යන්න තමයි ලෑස්ති වෙන්නේ. රටේ පවතින වාතාවරණයත් එක්ක ඔයාලත් ඔයාලගේ ආදරණීයන් එක්ක ගෙදරට වෙලා ඉන්න කියලා ආදරණීය ඉල්ලීමක් කරනවා. එහෙනම් යාළුවෝ හැම දිනාටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක්.